ඉතින් මේ ග්‍රයින්ඩර් කරලා තියෙන කොටස තමයි මට අද ෆිල් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ මතු පිට තියෙන මැටීරියල් එකට වඩා පොඩි ගෙවීමකට ලක් වෙලා තියෙනවා. මේක යම්කිසි ආනතව. ඉතින් එතකොට මට ඒක තමයි ෆිල් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක. ඉතින් මම මේකට යොදාගන්නේ මේ E6013, එහෙම නැත්නම් E6013 කියන අපි එදිනෙදා ජීවිතේ පාවිච්චි කරන වෙල්ඩින් රොඩ් එක. ඉතින් ඒ වගේම මං ඒකට යොදාගන්න ට්‍රැවලින් ස්ටයිල් එක තමයි මේ තියෙන්නේ. හැබැයි ඔයා ඕක මං පෙන්නන විදියට නෙමෙයි, ඕක අප්සයිඩ් ඩවුන් විදියට තමයි ගහන්න ඕනේ. ඉතින් ඔය මේ තියෙන්නේ මං ඒ ගහපු වෙල්ඩින් රන් එක. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක යම්කිසි එක සමාන මට්ටමකට ඒක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක ග්‍රයින්ඩර් කරලා ගත්තාන් පස්සේ ඕකේ ෆිනිෂින් එක ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට මේ වගේ තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ බලන්න ඕන නම් එහෙම අනිවාර්යයෙන්ම Soul of Welding subscribe කරන්න. ඒ වගේම මම FB use කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මාව ඩිලාන් තරුණ කියලා සර්ච් කරන්න. ඉතින් ඔයාලට තව ප්‍රශ්න තියෙනවා නම් ඒවත් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. Thank you.